අනේ බබා මේක මට ඔයාට කියන්න බයයි. ඒත් මං කියන්න ඕන. අයියෝ මොකද්ද තෝ ඒ පාර කරේ? දැන් නම් මට බයයි. ඇයි බබා ඔයා බය? මොකටද ඔයා බය වෙන්නේ? අනේ උඹ මේක බය කරවද්ද? අයියෝ මචං මේක ෂුවර් එකටම ගුරාගේ වැඩක් වෙන්න පුළුවන්. නංගිව බය කරලා ඇත්තේ ගුරා. බබා කියන්නවා මොකටද බය වුනේ? ඔයා කාට හරි බය වුණාවද්ද? නෑ මං බය වෙන්නේ මේක මං ඔයාට කිව්වට පස්සේ ඔයා මට ගහයි කියලා. ඔයාට ගාන ගන්නේ මුන් මට තමයි ගහන්නේ දැන්. මං මොකටද පැටියෝ ඔයාට ගහන්නේ? මොකද්ද උන ප්‍රශ්නේ? ඔයා මට පොරොන්දු වෙන්න මං මේක කිව්වට පස්සේ ඔයා මට ගහන්නේ නෑ කියලා. නෑ නෑ අනේ මං ඔයාට ගහන්නේ නෑ. මට කියන්නකෝ මොකද්ද උනේ කියලා. එහෙම බෑ. ඔයා මගේ ඔළුවට අත තියලා පොරොන්දු වෙන්න මට ගහන්නේ නෑ කියලා. අයියෝ හරි අනේ මං ඔයාට පොරොන්දු වෙනවා අතක්වත් තියන්නේ නෑ ඔයාට කියලා. මට කියන්නකෝ මොකද්ද උනේ කියලා. අහන්නකෝ මම ප්‍රෙග්නන්ට්. යකෝ මේ බඩු වැඩ කළා. මං මෙච්චර කල් බලන් හිටපු දේ ඇත්ත වෙලා. ගුරා ගුරා අඩෝ thank you ගුරා. උඹ මාව තාත්තා කෙනෙක් කරාට අවුරුදු ගානක් පෙරුම් පුරලා මං හිටපු දේ උඹ මට අද ලබලා දුන්නා. බබා ඔයා මාව අද තාත්තා කෙනෙක් කරා. ඔයාට පින් පින් පින්. ඒ කියන්නේ ඔයා මට ගහන්නේ නෑ නේද බබා? පිස්සුද අනේ? මෙච්චර හොඳ දෙයක් වෙලා තියෙද්දි ඇයි මං ඔයාට ගහන්නේ? අනික ඇයි ඔයා හිතන්නේ මං ගහයි කියලා? නෑ ඉස්කෝලේ යන කාලේ මං ප්‍රෙග්නන්ට් වෙලා අපේ අම්මා මට හොඳටම ගැහුවා. හැමිනෙනවා ඔබ සුනඛ නිසල බව අද පෙමට තිබුණේ නම් හදවතට නොවේ මේ තරම් සුසුම්. මට කියනවාද මට කියනවාද දැඩි ආදරයට ඇයි දුන්නේ රිදුම්. බුදු සුනඛ නිසල බව ලද පෙමට තිබුණේ.